හරි. ඔන්න තියෙනවා එහෙනම් double question essay එක ගැන අපි කතා කරමු. අපි ඒකට two parts essays කියලාත් කියනවා. මතක ඇති මම introduction එකේ ගැන කිව්වා. Okay. හරි. මෙතන එතකොට එකිනෙකට වෙනස් questions දෙකක් අහනවා කියලා මම කිව්වා. right බලන්න. හරි. In this type of essay, you will be given a statement about a common issue, phenomenon in the society, followed by two different questions. right මේකෙදි මොකද කරන්නේ ඔයාලට ස්ටේට්මන්ට් එකක් දෙනවා මොනවා හරි කොමන් ප්‍රශ්නයක් ගැන නැත්නම් මොනවා හරි සමාජයේ තියෙන මොනවා හරි සිද්ධියක් ගැන සංසිද්ධියක් ගැන දෙනවා ඊට පස්සේ මොකද කරන්නේ questions දෙකක් දෙනවා these questions may or may not link මේවා එකිනෙකට සම්බන්ධ වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් මේ questions දෙක you have to answer both questions fully our questions දෙකටම සම්පූර්ණයෙන්ම අපි answer කරන්න ඕනේ okay අපි එකට ආන්සර් කරලා අනිත් එකට ආන්සර් කරේ නැත්නම් අපේ ටාස්ක් රෙස්පොන්ස් කියන එක නැති වෙනවා okay ටාස්ක් රෙස්පොන්ස් එක නැති වෙනවා එහෙම වුණොත් ඒ හන්ද අපි ඒක දෙකටම ආන්සර් කරන්න ඕනේ හරි බලන්න උදාහරණ බලන්න අපි එකක් කතා කරන බලන්න පළවෙනි උදාහරණ nowadays many people choose to be self employed rather than work for a company organization why might this be the case what could be the disadvantages of being self-employed hari දෙවෙනි එකත් කියව ගන්න මම අහනවා මේකෙන් අහන දෙකේ තේරුම ඕකේ බලන්න මොනවද මේකෙන් දෙවෙනි එකත් කියවලා සිංහලෙන් තේරුම් ගන්න මට කියන්න ඊට පස්සේ තේරුම කියන්න බලන්න පළවෙනි ක්වෙස්චන් එක ඔව් සුනිතා මිස් මීනින් එක මොකද්ද කියන්නේ මේ දවස්වල මිනිස්සු ඒ කියන්නේ තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න කැමති කම්පැනි එක වැඩ කරනවට වඩා මොකද්ද ඒකට හේතුව කියලා. ඔව් හේතුව මොකද්ද ආය දෙවෙනි ප්‍රශ්නේ අහනවා ස්වයං රැකියාවක යෙදීමේ අවාසි මොනවද කියලාත් අහනවා. ඕකේ හරි හොඳයි. ඊගායක බලන්න fossil fuels are essential for providing electricity, powering industry and fueling transportation. However, one day we will reach a point when all the world's fossil fuels have been depleted. How can we conserve these resources? What are the alternatives? What are some alternatives for fossil fuels? Hari, kiyana mana? Oh, theruma kiyanna. Sharika miss. මොකද්ද මීනින් එක මේකේ? බල ශක්තිය විදුලි බල ශක්තිය කර්මාන්තවලට පොසිල ඉන්ධන අත්‍යවශ්‍ය දෙයක්. and fueling transportation සහ ප්‍රවාහනයට කොහොම වුණාට දවසක මේක අපිට මේ සීමා සහිත වෙනවා. එතකොට මේ සම්පත අපි කොහොමද සංරක්ෂණය කරගන්නේ ඒකට තියෙන ඕල්ටර්නේටිව්ස් විකල්ප මොනවද අන්න හරි ඔව් අන්න හරි එතකොට මොකද්ද ෆොසිල් ෆුවල්ස් කියන්නේ මේ මෙව්වා මොනවද ඉන්ධනද ෆොසිල් ඉන්ධන ඕකේ ෆොසිල් ඉන්ධන කියන එක අත්‍යවශ්‍ය essential අත්‍යවශ්‍යයිලු ඉලෙක්ට්‍රිසිටි හදන්න ඉන්ඩස්ට්‍රීස් වලට පවර් ගන්න කර්මාන්ත වලට පවර් ගන්න සහ ට්‍රාන්ස්පෝර්ටේෂන් වලට නොවනලු however කෙසේ නමුත් right දවසක් මොන හරි එක දවසක් එනවා මේකේ තියෙන අපේ ලෝකේ තියෙන ෆොසිල් ෆියුල්ස් ඔක්කොම ඩිප්ලීට් වෙලා ෂේ වෙලා යන දවසක් එනවා. එහාඳ අපෙන් අහනවා කොහොමද අපි මේවා කන්සර්ව් කරගන්නේ මේ සම්පත්? රිසෝසස් කියන්නේ සම්පත් කියන එක. මේක කොහොමද සංරක්ෂණය කරගන්නේ? සහ මොනවද මේකට ගන්න පුළුවන් ඔල්ටර්නේටිව්ස් කියලා අහනවා. හරි. මම අපි ඩබල් ක්වෙස්චන් essay එකේ ඔන්න ෆෝමැට් එක නැත්නම් ප්ලෑන් එක ඉගෙන ගන්න යන්නේ. හරි. ලේසි මේක. පැරාස් 4යි තියෙන්නේ. ඉන්ට්‍රොඩක්ෂන් එක ලියනවා. ඉන්ට්‍රොඩක්ෂන් එකේ හොඳට මතක තියාගන්න questions දෙකටම ආන්සර් කරන්න ඕනේ. ඕකේ පැරෆේස් කරලා question එක අපි පැරෆේස් කරලා answers ලියන්න ඕනේ දෙකටම. question දෙකටම answers කරන්න ඕනේ. ඊපස්සේ body para 1 එකේ ලියනවා මොකද්ද? first question එකට answer එක. මේකේ හැටියට නම් මොකද්ද? how we can conserve මේ resources කියන එක.
body para 1 එකට first question එකට answer එක. body para 2 එකේ second question එකට answer එක දෙන්න. ඒ කියන්නේ මොනවද? මෙන්න මේ කියන what are alternatives to fossil fuels කියලා. හරි. ඊට පස්සේ conclusion එක summarize both questions and answers. Right? Question එකයි ලියපු answers උයි පොඩි summary එකක් දාලා conclusion එක ඉවර කරන්න. Right? ඔක තමයි එතකොට plan එක. එතකොට බලන්න paras 4යි එන්නේ double question එකේ essay එකේදී. Okay? හරි. එහෙනම් අපි යන් උදාහරණ වලට යමු. බලන්න එතකොට එහෙනම්. Right. Question එක ආයෙ බලන්න. Nowadays many people choose to be self-employed rather than work for a company or organization. What might be the place? Right? What are the disadvantages? What could be the disadvantages of being self-employed? Give reasons for your answer and include the relevant examples from your answer. මෙන්න මේ ටික කොහොමද අහන්නේ කෙනෙක්. හරි. එහෙනම් පටන් ගමු. Selecting an occupation is one of the most important aspects of our lives. මම මේක එදා මේක කියලා දුන්න මට මතක විදිහට. ඔව් මොකද? occupation කියන්නේ රැකියාවක්. aspects කියන්නේ අංගයන් අංශයන් කියන එක. එතකොට රැකියාවක් තෝර ගැනීම කියන එක අපේ ජීවිතයේ තියෙන ප්‍රධානතම අංගයන්ගෙන් එකක් තමයි රැකියාවක් තෝර ගැනීම කියන එක. හරි. ඔන්න මගේ ජර්නල් සෙන්ටෙන්ස් එක. In this context, මේ situation එක තුල මේ සන්දර්භය තුල an increasing number of people today opt to work for themselves instead of having a job. පිරිස්සු වැඩි ප්‍රමාණයක් වැඩි සංඛ්‍යාවක් දැන් opt කරනවා කියන්නේ තෝර ගන්නවා. choose කියන වචනයට සමානයි. opt to work for themselves තමන් වෙනුවෙන් වැඩ කරන්න ගන්නවලු instead of having a job. මෙන්න මේ සිටුේෂන් එක තුල මිනිස්සු ගොඩක් තමන් වෙනුවෙන් වැඩ කරනවා. right? අනිත් කම්පැනියක් හරි කාය හරි යටතේ වැඩ කරනකොට තමන් වැඩ කරනවා self employment වෙනවා කියන එකයි උතන කියවෙන්නේ. හරි. Many reasons affect this choice. What might be the case නේ? ආයහන්ද මම මේකට උත්තරේ ලියනවා. මේකට affect වෙනවා. මේකට බලපානවා හේතු ගොඩක්. choice එක කියන්නේ තේරීම. මේ තේරීමට ගොඩක් හේතු බලපානවා කිව්ව ඔන්න පළවෙනි question එකට answer කරා. And at the same time මේ අතරතුර there are some drawbacks. පසුබැසි disadvantages තමයි drawbacks කියන්නේ which will be discussed in this essay. දෙවෙනි question එකටත් මම answer කරා. ඒ වගේම තමයි disadvantages ටිකකුත් තියෙනවා මේකේ. ඒවම කතා කරනවා කියලා thesis sentence එකේ පල්ලෙහින් දීලා තියෙනවා. Okay. ඔක තමයි අපේ introduction එක. මාන සරලයි චුට්ටයි නේද? හැබැයි අපි කියන හැම එකටම answer කරලා තිනවා touch කරලා තිනවා. හරි. එහෙනම් පළවෙනි ප්‍රශ්නෙට උත්තර ලියන්න කිව්වා පළවෙනි පැරා එකේ මොකද්ද? Why might this be the case? ඇයි මිනිස්සු මේ තරම් self employed වෙන්නේ කියන එකයි අපි අහන්නේ. හරි. ඔන්න බලන්න. Some of the most common reasons for self employment are the income and the independent lifestyle that it may provide. හරි පළවෙනි හේතුව මම මෙතන අර topic sentence එක ලිව්වේ නැත් ලියන්න නැතුව කෙලින්ම පළවෙනිට හේතුව ලියලා පටන්ගෙන තියෙනවා. ඕනනම් ඒක ලියමු. හරිද? Turning towards the advantages. Right? Turning towards the turning towards the reasons why people choose self-employed. No, මේ පළවෙනි එක කියලා තියෙනවා. Some of the most common reasons කියලා ඒක තමයි කියලා තියෙන්නේ. ඔව්. මොනවද පළවෙනි හේතුව? ඉන්කම් එකයි ඉන්ඩිපෙන්ඩන්ට් ලයිෆ් ස්ටයිල් එකයි එතනින් ලැබෙන. ආදායම සහ ස්වාධීන ජීවිතය එකෙන් ලැබෙන එකක් තමයි ප්‍රධානතම හේතුවක් එතන. Unlike employees whose responsibilities and incomes are determined by their employers, people who work for themselves are free to implement their ideas as quickly as they can and they receive all the revenue. හොඳ වචන ටිකක් තියෙනවා. Unlike කියන්නේ එතන වගේ නැති වගේ නෙමෙයි ඒ වගේ නෙමෙයි කියන අදහස. Responsibilities කියන්නේ වගකීම්. Income කියන්නේ ආදායම determine කරනවා කියන්නේ what is the meaning of determine? කියන්න බලන්න. No?
determine අගය කරනවා. නෑ අගය කරනවා නෑ appreciate වගේ අදහසක් නේ income එක determine කරන. ඒ කියන්නේ සේවකයෙක්ගේ ආදායම පඩිය determine කරන්නේ සේවා යෝජකයා තීරණය කරනවා කියන අදහස මිස්. determination කියලා එකක් තියෙනවා. determination කියන්නේ අදිෂ්ඨානය. okay determination කියන්නේ අදිෂ්ඨානය. මෙතන determine කරනවා කියන්නේ තීරණය කරනවා කියන එක. right ඔව් මොකද්ද unlike employees ලා වගේ employees ලා කියන්නේ උතන සේවකයෝ වගේ නෙමෙයි. මොකද සේවකයෝන්ගේ responsibilities සහ income එක තීරණය කරන්නේ employers ලා. සේවකයෝන්ගේ ආදායම එයාලට තියෙන වගකීම් තීරණය කරලා දෙන්නේ කවුද? employers ලා. සේවා යෝජකයෝ. right නමුත් people who work for themselves right for themselves are free to implement their own ideas as quickly as they can. නමුත් තවන් වෙනුවෙන් වැඩ කරන self employment අය මොකද කරන්නේ? එයාලට free to implement කරනවා කියන්නේ ක්‍රියාත්මක කරනවා. එයාලට ඒ නිදහස තියෙනවලු ක්‍රියාත්මක කරන්න එයාලගේ ideas උයි නේද? එයාලගේ ideas ඉක්මනට වේගයෙන් ක්‍රියාත්මක කරන්න එයාලට පුළුවන්. and they receive all the revenue. revenue කියන්නේ මොකක්ද? Oh, what is the meaning of revenue? කියන්නේ මිස්ලා? revenue means what? ආදායම income එකට නොන්න ඉගෙන ගන්න. income එකට සමාන වචනයක් තමයි revenue කියන්නේ. okay? හරි. ඒකට මොකද වෙන්නේ? මෙයාලට තමන්ගේ අදහස් ක්‍රියාත්මක කරන්න පුළුවන් එයාලට ඕන වෙලාවට ඉක්මනට. හරිද? ඒ වගේම තමයි හැදෙන ලාභය ඔක්කොම එයාලටත් ලැබෙනවා. right? That means self-employed people can potentially earn much more than those with similar skills and experience who work for a salary. right? වැදගත් කතාවක්. ඒකේ කියන්නේ මොකද්ද? self-employed වෙන කට්ටියට අනිත් අයට වඩා ඒ මේහා සමානව තියෙන එක්ස්පීරියන්ස් තියෙන අනිත් අය වැඩ කරන අයට වඩා වැඩි සැලරියක් වැඩි ඉන්කම් එකක් ගන්න පුළුවන්. මොකද තමන්ගේම ව්‍යාපාරයක් කරන හන්දා. ඒක තමයි උතන කියලා තියෙන්නේ. That means self-employed people can potentially earn much more than those with similar skills and experience who work for salary. salary එකට වැඩ කරන මේ හට්ටිය හා සමාන එක්ස්පීරියන්ස් තියෙන අයට වඩා self-employed ලාට වැඩියෙන් උපයන්න පුළුවන්. හරි. ඔන්න මම පළවෙනි කාරණේ කියලා විස්තර කරවුවා advantage එක. දෙවෙනි එක. Moreover, not having a boss means that people can choose their own working hours and number of holidays. Among other things. මේක වැදගත්. boss කෙනෙක් යටතේ වැඩ කරනවා වගේ නෙමෙයි. තමන් වෙනුවෙන් වැඩ කරන අයට මොකද වෙන්නේ? තමන් self-employed වෙන කෙනාට තමන් කොච්චර පැය ගාණක් වැඩ කරනවද ඕන නේද? කොච්චර පැය ගාණක් වැඩ කරනවද? කොච්චර හොලිඩේස් ගන්න පුළුවන්ද කියන එක තීරණය කරන්නේ තමන්. මොකද තමන් ලොක්ක හන්දා. ඒක කායිමත් අහහා ඉන්න ඕනේ නැහැ. බොස් ගෙන් අහන්න ඕනෙත් නැහැ. මොකද තමන්නේ බොස්. හරි. උදාහරණයක් ගන්න for instance, most of the individuals who have become billionaires in this era are the persons who had left the safety of an organization and found their own pathway of success. අන්න වැදගත් කතාව. මම උදාහරණයක් දෙනවා එතන. උදාහරණයක් විදිහට ගොඩක් බිලියනර්ස්ලා වෙලා තියෙන ඉංජිනේර්ස්ලා මොකද වෙලා තියෙන්නේ? තමන්ගේ රැකියාවෙන් අයින් වෙලා තමන්ගේම පාත් එකක් හදාගෙන ගියා සක්සස් එක වෙනුවෙන්. right? Organization that found their own pathway of success. මේක වැදගත් කතාවක්. හරි. ඔන්න ඔය කතා කරාම මම self employed වෙන එකේ වාසි නැත්තම් self employed කරන එකේ හේතු ඇයි මිනිස්සු self employed වෙන්නේ කියන එක දැන තමයි මම ඔය පළවෙනිට කතා කරන්නේ. right so why it might be the case නේ ඒකට හේතු ටික. දැන් යනවා දෙවෙනි ප්‍රශ්නෙට. මොකක්ද දෙවෙනි ප්‍රශ්නේ? what could be the disadvantages of being self employed? disadvantages මොනවද? ඔන්න බලන්න. despite එසේ තිබියදීත් එහෙම වෙලා තිබියදීත් කියන එක තමයි despite කියන්නේ.
despite the obvious advantages. Obvious කියන්නේ පැහැදිලිව පේන කියන අදහස. Obvious. පැහැදිලිව පේන disadvantages තිබ්බත් being self-employed is riskier than working for someone else. Self-employed වෙලා එක පොඩක් risk වැඩි අනිත් jobs වලට වඩා. Right? අවදානම වැඩි කියන එක. One of the risks is financial uncertainty. එක risk එකක් තමයි මොකද්ද? මූල්‍යමය අස්ථාවරත්වය කියන එක. Uncertainty කියන්නේ අස්ථාවරත්වය. Financial කියන්නේ මුදල් මූල්‍යමය කියන. එක අවාසියක් තමයි මූල්‍යමය අස්ථාවරත්වයක් ඇති වෙන්න පුළුවන්. Entrepreneurs and freelancers are not guaranteed a certain level of income, nor are they eligible for a pension, paid holidays and sick leave. අනේක වැදගත් කතාවක්. හරි අපි ඊගාවෙස්සේ අරකේ ඉතුරු ටික කතා කරමු. මම හිතන්නේ තව චූට්ටක් තියෙනවා. හරි. කියන්න කොතනද නැවැත්වී කියලා මට මතක නැහැ. කන්ක්ලූෂන් එකේද? නෑ සර් සෙකන්ඩ් පැරග්‍රාෆ් එකේ මැද. ඒ කියන්නේ disadvantages කියන නේද? ඔව් සර්. හරි. උතර බලන්න එතකොට මම හිතන්නේ දෙවෙනි ඇඩ්වාන්ටේජ් එක. ඔව්. පළවෙනි එක තමයි despite the obvious advantages being self-employed is riskier than working for someone else. එකක් තමයි අර advantages තිබ්බත් එසේ තිබියදිත් එහෙම වුණත් උතන despite කියන්නේ එහෙම වුණත් ඒ වෙනු එසේ වුවත් එහෙම වුණත් වගේ අදහසක් උතන. advantages පැහැදිලි advantages තිබ්බත් self employed වෙන එක පොඩ්ඩක් risk එකක් තියෙනවා. right කෙනෙක් යටතේ වැඩ කරනවට වැඩිය පොඩි අවධානමක් තියෙනවා. ප්‍රධානම දේ මොකද්ද? මූල්‍යමය අස්ථාවරත්වය. right financial uncertainty කියන්නේ අන්න ඒක. entrepreneurs and freelancers entrepreneurs ලා freelancers ලා කියන්නේ self employed කරන අයට තමයි. ව්‍යවසායකයෝ සහ freelancers ලා කියන්නේ self employed අයට. are not guaranteed a certain level of income. No, they are eligible for pension, paid holidays and sick leave. right මෙහෙම කරන අයට guarantee එකක් නැහැ මොනවද? income එකේ guarantee එකක් නැහැ. යාලා eligible නැහැ pension එකට. යාලට pension එකක් වුණත් හම්බෙන්නේ නැහැ රාජ්‍ය සේවකයන්ට වගේ. paid holidays holidays හම්බෙන්නේ නැහැ යාලට. sick leave හම්බෙන්නේ නැහැ. මොකද තමන් විතරයි වැඩ කරන්නේ. තමන් තමයි ඒක අයිති කියන්නේ. The workload may be higher too. right workload එකත් වැඩි යාලට. තමන් හැමදේම බලන්න ඕනේ. right unlike employees who can specialize in one function, self-employed are responsible for all the business operations from attracting clients to delivering products or services to preparing financial accounts. එතකොට වෙනත් ආයතනයක වැඩ කරනවා නම් තමන් එක මොන හරි ටාස්ක් එකකට විශේෂ වෙලා ඉන්නේ, ස්පෙෂල් වෙලා ඉන්නේ. නමුත් self employed ලා මොකද කරන්න ඕනේ? හැම බිස්නස් ඔපරේෂන් එකක්ම බලන්න ඕනේ. නේද? මොනවද? කස්ටමර්ස් ලා ඇට්‍රැක්ට් කරගන්න එක, ප්‍රොඩක්ට්ස් ඩිලිවර් කරගන්න එක, ෆයිනෑන්ෂල් account හදාන එක, අන්න ඔය මේ නාමකරණයේ ඔය කීපයක් විතරයි. name a few කියන්නේ. right the multitude of issues the self-employed people have to manage may cause them more stress and anxiety than full employed employees tend to experience. multitude එක කියන්නේ විශාලත්වය. right විශාලත්වය self employed ලාට manage කරන්න වෙන issues වල විශාලත්වය වැඩි. right නේද? multitude of issues that self-employed people have to manage may cause ඒ වැඩි හන්ද මොකද වෙන්නේ? එකෙන් it may cause anxiety and stress. right anxiety කියන්නේ සාංකාව. stress එක කියන්නේ නේද? ආතතිය. right full time employees ලාට වඩා මේ self employed වෙන කට්ටියට මොකද වෙන්නේ? stress එක වැඩි, anxiety වැඩි. මොකද එයාලා වැඩියෙන් මහන්සි වෙන්න ඕන හන්ද. right හරි. ඔන්න එහෙනම් disadvantages ටිකක් මම කතා කරවුවා. right to conclude, more and more people are becoming self-employed due to the flexibility and unlimited potential that its career provides.
On the downside, people are not guaranteed any income and must take full responsibility themselves. හරි මොකද්ද conclusion එක විදිහට self employment එක එන්නේ මිනිස්සු වැඩියෙන් එකට යොමු වෙනවා හේතු මොනවද due to the flexibility ඒකේ තියෙන නම්‍යශීලීභාවය සහ unlimited potential that this career ඒ තියෙන නේද ලොකු විභවතාවයක් ලොකු හැකියාවන් ගොඩක් මිනිසුන්ට ලොකු ඉඩපස්තාවක් සලස්වලා දෙනවා මේ කරහා දියුණු වෙන්න ලොකු මාර්ග ගොඩක් හම්බ වෙනවා මේ හරහා අනිත් පැත්තෙන් on the downside ඍණාත්මක පැත්තට තමයි අපි downside එක කියන්නේ these people are not guaranteed any income and must take full responsibility for themselves හරිද අනිත් පැත්තෙන් මෙයාලට හරි guarantee income එකක් නැහැ වගකීම් ඔක්කොම Tamanට හම්බ වෙනවා right හරි එතකොට ඔන්න මම conclusion එකත් එතන දැම්මා ඔන්න එක essay එකක් අපි කතා කරා double question essay එකේ self employed වෙන එක ගැන හරි අහන ප්‍රශ්න තියෙනවා නම් අපි ඊගාවකට යන්න කලින් no sir හරි ඕකේ එහෙනම් අපි ඊගාවකට කතා කරමු මේ essays හොඳට කියව ගන්න මිස්ලා ඕකේ කියව ගන්න අවබෝධ කරගන්න එහෙනම් අපි ඊගාවට අර fossil fuels ගැන එකත් කතා කරමු ඕකේ right බලන්න okay hari question එක බලන්න අර කියූප එකමයි fossil fuels are essential for producing electricity power industry and fuel in transportation however one day we will reach a point when all the fossil fuels have been depleted how can conserve these resources what are some alternatives to fossil fuels කියලා තියෙනවා හරි බලමු එතකොට බල ශක්තිය ගැන කියන්නේ ඒ හන්ද බල ශක්තියට අදාළ වෙන ඒ විදිහේ මේ ජර්නල් සෙන්ටෙන්ස් එකක් ලියලා අපි පටන් ගමු මොකද්ද energy is the key factor that drives a nation forward ඔන්න මගේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ පළවෙනි සෙන්ටෙන්ස් එක ජර්නල් සෙන්ටෙන්ස් එක බල ශක්තිය තමයි key factor එක ප්‍රධාන කාරණය ප්‍රධාන සාධකය that drives a nation forward රටක් ඉදිරියට ගෙන යන ප්‍රධානතම සාධකය තමයි බල ශක්තිය කියන්නේ right ඔන්න ජර්නල් සෙන්ටෙන්ස් එක in order to fulfill their power requirements in order to කියන වචනේ මතක ඇති ඒ සඳහා ඒ වෙනුවෙන් කියන අදහස in order to fulfill the power requirements the world is currently dependent on oil coal and natural gases however there will be a time when these run out ඔන්න මම paraphrase කරා topic එක හරිද ඉන්නෝ මේ power requirements සම්පූර්ණ කරන්න ලෝකය පුළු රටවල් හැම එකක්ම දැන් currently depend වෙනවා රඳා පවතිනවා මොන වගේ මතද ඛනිජ තෙල් මත coal කියන්නේ ගල් අඟුරු මත සහ natural gases මත රඳා පවතිනවා නමුත් but නැත්නම් however but වෙනුවට however දාලා තියෙන්නේ there will be a time when these run out කාලයක් එනවා මේවා run out වෙනවා කියන උතර මේ නැති වෙලා යනවා කියන අදහස ඉවර වෙනවා නැති වෙලා යන එක තමයි run out කියන්නේ හරි ඊට පස්සේ ඔන්න බලන්න there are number of steps that we can take to prevent our renewable resources from being depleted ඔන්න පළවෙනි question එකට answer එක මොකද්ද how can we conserve these resources කියන එකට right කොහොමද මේක resources ටික අපි conserve කරන්න කියන එකට තමයි පළවෙනි answer එක there are number of steps පියවරවල් ගණනාවක් කීපයක් අපිට ගන්න පුළුවන් we can take to prevent our non-renewable resources from being depleted අපේ non-renewable resource ටික deplete වෙන එක වළක්වන්න අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග කීපයක් තියෙනවා at the same time මේ අතරතුරේ there are some natural sources that can be utilized to generate power අනිගාව question එකට මම ආන්සර් එක දීලා තියෙනවා මොනවද alternatives කියන අපෙන් අහනවා what are some alternatives to fossil fuels ඒකට මම ලියනවා මොකද්ද
right? At the same time, there are some natural resources that can be utilized. Utilize කරනවා කියන්නේ ප්‍රයෝජනයට ගන්නවා, right? ප්‍රයෝජනයට ගැනීමට යොදා ගන්නවා කියන අදහස් තමයි utilize කරනවා කියන්නේ. natural resources වර කීපයක්ම තියෙනවා අපිට power එක ගන්න යොදා ගන්න පුළුවන් කියලාත් කියනවා. ඔන්න මම questions දෙකටම answer කරවුවා. right. ඔන්න ඊට පස්සේ පළවෙනි question එකට answer කරන්න යන්නේ මොනවද? How can we conserve these resources කියන එක. right. Conserving energy is a responsibility of every individual. බල ශක්තිය සංරක්ෂණය කිරීම හැම ඉන්ඩිවිජුවල් කෙනෙක්ගේම හැම පුද්ගලයෙකුගේම වගකීමක් කියන එක තමයි කියලා තියෙන්නේ. An important way is to use more energy efficient means of transport. එකක් තමයි මොකද්ද? බල ශක්තිය ඉතුරු කරගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි energy efficient transport methods. මෙතන means කියන්නේ methods කියන එක. right. An important way is to use more energy efficient means of transport. බල ශක්තිය කාර්යක්ෂමව භාවිතා කරන transport system භාවිතා කරන්න කියනවලු. efficient energy efficient කියන්නේ ශක්තිය කාර්යක්ෂමව භාවිතා කරන කියන අදහස. right. The easiest way to do this is to leave the car at home and walk or cycle to our destination if it isn't far away, or take public transport for long journeys. ඔන්න මම එක කතාවක් කියනවා. ඒක කරන්න පුළුවන් ලේසිම ක්‍රමය මොකද්ද? එකක් තමයි කාර් එක දෙදර දාලා වැඩ කරන්න තැනට ඇවිදගෙන යන්න හරි සයිකල් එකේ යන්න පුළුවන් නම් එහෙම යන්න. එහෙම නැත්නම් or take public transport for long journeys. එහෙම නැත්නම් දිග ගමන් සඳහා පොදු ප්‍රවාහන සේවය පාවිච්චි කරන්න කියනවා. ඕකේ? හරි. එතකොට කන්සර්ව් කරගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි ඔන්න ඕක. Another way to reduce our fuel consumption is car sharing. ඔන්න car sharing කියලා කතාවකුත් තියෙනවා. ඔකත් පොඩ්ඩක් මතක තියාගන්න. right. මොකද්ද මේ car sharing කියන්නේ? In here, 2 or more people travel together in a car for all or part of the journey. right. මේකෙදි මොකද වෙන්නේ? මිනිස්සු දෙන්නෙක් හරි ඊට වැඩි ප්‍රමාණයක් මොකද වෙන්නේ? එකට කාර් එකක උතන vehicle කියන එක තමයි car කියන්නේ. right. cars කියන එකට සමාන වචන තමයි vehicles, automobiles ඔන්නව ගන්න පුළුවන්. right. For a part of for all journey or part of journey එකේ මුළු journey එක හරි part එකක් හරි මෙයාලා එකට එකතු වෙලා යනවා. The passengers usually make a contribution towards the fuel cost, and it not only saves money but also our precious renewable resources. Renewable energy. මේකෙන් මොකද වෙන්නේ? මේක දායකත්වය දක්වනවා to fuel cost එක cover කරන්න. right. ඒ වගේම තමයි සල්ලිත් ඉතුරු වෙනවා. right. සල්ලිත් ඉතුරු කරනවා ඊටත් නමුත් ඊටත් වඩා මොකද්ද? It also but also our precious non-renewable resources. non-renewable කියන්නේ පුනර්ජනනීය නොවන non-renewable පුනර්ජනනීය නොවන ශක්තිය තමයි අපි කියන්නේ non-renewable කියලා. right. එහෙම කාර්යය කරලා මිනිස්සු තමන්ගේ වාහන ගෙදර දාලා public transport වලට යන්න ගියාම මොකද වෙන්නේ? ඒක අපේ සල්ලි නේද? සල්ලිත් ඉතුරු කරනවා ඊටත් එහා අර අපේ අර deplete වෙන fossil fuel ටික ඉතුරු කරන දානවා. If everyone can make small decisions like this, it will make a real difference. හැමෝම මේ වගේ පොඩි පොඩි තීරණ ගන්නවා නම් මේ වගේ දේවල් කරනවා නම් අපිට ලොකු වෙනසක් කරන්න පුළුවන් කියලා ඒකට කියන්නේ. right. ඊට පස්සේ පළවෙනි ප්‍රශ්නෙට හරි උත්තරේ what are the alternatives දැන් කියන්න යන්නේ. හරි. The most sustainable alternatives to fossil fuels are generation of power from natural forces such as sun, wind and ocean. right. Sustainable හොඳ වචනයක්. Sustainable කියන්නේ මොකද්ද? තිරසාර. right. තිරසාර තමයි ඔය sustainable කියන්නේ. right. Alternative එක කියන්නේ විකල්ප. right. The most sustainable alternatives for fossil fuels are the generation of power from natural forces such as sun, wind and oceans.
මේ fossil fuels වලට තියෙන ප්‍රධානතම substitute එක. නේද? ඒ වෙනුවට යොදා ගන්න පුළුවන් දේවල් මොනවද කියලා තියෙනවා අපිට. සූර්ය ශක්තිය, සුළඟ සහ ඕෂන් කියන්නේ මුහුදු රළ වලින් ගන්න ශක්තිය කියන්න පුළුවන්. Solar and wind power are already widely used across the world, but wave power and tidal energy are still not utilized successfully. Solar energy කියන්නේ සූර්ය කෝෂ සහ wind power එක දැනටත් පාවිච්චි කරනවා ලෝකේ. නමුත් wave power and tidal energy මුහුදු රළවල තියෙන power එක right වඩදිය බාදියේ තියෙන බලය තාම utilize කරන්නේ නැහැ. කියන්නේ ප්‍රයෝජනයට ගන්නේ නැහැ. sufficient ප්‍රමාණවත් තරමට ප්‍රයෝජනයට ගන්නේ නැහැ. These renewable resources have the potential to provide These renewable resources have the potential to provide most of energy requirements. මේ උඩ කියපු ස්වභාවික renewable වෙන පුනර්ජනනීය වෙන සම්පත් වලට පුළුවන්ලු අපේ energy requirement එක සම්පූර්ණ කරලා දෙන්න. right ඒවා යොදා ගන්නවා නම් ඒක කරන්න පුළුවන්. ඊගාවට තව එකක්. Using biofuel is another solution. right උඩ කිව්වා sun wind solar power ටික ගන්න පුළුවන් කියලා. යට මෙයා කියනවා මොකද්ද? Using biofuel is another solution. right ජෛව විද්‍යාත්මක ජෛව ඉන්ධන වලට තමයි අපි biofuel කියන්නේ. Here, ethanol is blended with petrol and used as a fuel to power vehicle. මේක මොකද වෙන්නේ? ethanol, methanol කියන්නේ මද්‍යසාර. right? blend කරනවා මද්‍යසාර මොනවත් එක්කද? petrol උත් එක්ක right? petrol උත් එක්ක එකතු කරලා vehicles වලට දානවා. United States and Brazil are the two leading countries which use ethanol produced from corn and sugarcane. right? The United Kingdom එක තමා Brazil. මේ දෙක තමා two leading countries which use ethanol produced from corn. මේවා පාවිච්චි කරන වැඩිම රටවල් තමා ethanol හදපු ඒවා කාර් වලට පාවිච්චි කරනවා. ඇමරිකාවයි බ්‍රසීලයයි යෝක කරනවා කියලා තියෙනවා. ඒක හරි. ඔන්න conclusion එක ලියන්න යන්නේ. In conclusion, measures such as using environment-friendly transportation methods, increasing the usage of train and buses and car sharing can be used to preserve fossil fuels. ඔය ඔන්න thesis sentence එක ආයෙ ලියනවා. conclusion එකේ මම මේක දානවා. environment friendly transportation methods යොදා ගන්න පුළුවන්. trains, buses, car sharing වගේ විසඳුම් ගන්න පුළුවන්. ඒ අතරතුර utilization of renewable natural resources and developed new technologies can be used as substitute to fulfill our energy requirements. මොකද මේ? ඒ අතරතුර utilization of renewable natural sources and develop new technology. මේක අර ස්වභාවික සම්පත් අපිට තියෙන. ඉරේලිය හුළඟ අන්න ඒ වගේ මොකද දැන් ටෙක්නොලොජි එක පාවිච්චි කරලා අපේ energy requirement වලට substitute එකක් විදිහට යොදා ගන්න පුළුවන්. This will make sure the future generations also have the access to our hydrocarbon deposits. Making අපිට කියන්න පුළුවන් එතකොට අපි ඉස්සරහට යන පරම්පරාවලුත් මේ hydrocarbon deposits වලින් නේද ප්‍රයෝජනගයි නේද නැත්නම් ඒවා අර කෞතුක භාණ්ඩ විදිහට හරි තියාගයි කියන එක මෙතන කියවෙන්නේ. right this will make sure that future generations also have එයාලටත් මේවා use කරන්න පුළුවන් විදිහට සංරක්ෂණය කරන එක තමයි උතන කියවෙන්නේ. හරි